දවස්වල සමාජ මාධ්‍ය ඇතුලේ සෑහෙන කතා බහට ලක්වන මාතෘකාව ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. කොළඹ නගරාධිපතිනිය එහෙම නැත්නම් රෝසෙ සේනානායක මහත්මිය කිව්වහම ඔබ කවුදටම කවුරුත් දන්නේ. කොළඹ මහනගර සභාවේ නගරාධිපතිනිය රෝසෙ සේනානායක මහත්මිය සම්බන්ධයෙන් මේ දවස්වල සමාජ මාධ්‍ය ඇතුලේ සෑහෙන කතා බහකට ලක් කරලා තිබෙනවා. ඒකට හේතුව තමයි ඇය ඉදිරිපත් කරපු ආදායම් වියදම් සංඛ්‍යා ලේඛන කොළඹ මහනගර සභාවේ අයවැය යෝජනා ඉදිරිපත් කිරීමේදී දැඩි කතා බහකට ලක් කරලා තියෙනවා. ඒ ඊට දාලා වීඩියෝ දර්ශන සමාජ මාධ්‍ය ඔස්සේ දිගින් දිගටම හුවමාරු වීමත් එක්ක මේකේ ඇතැම් ආදායම් සහ වියදම් සංඛ්‍යා වැරදි විදිහට ඇකියවනවා කියලා තමයි බොහෝ දෙනෙකු කියන්නේ. කොහොම හරි මේ ගැන රෝස සේනානායක මහත්මයාගෙන් ඇහුවා. ඇය කියන්නේ අයවැය යෝජනා ඉදිරිපත් කිරීමේදී සංඛ්‍යා කිහිපයක වැරදීමක් සිදුනා කියලා ඇය පිළිගන්නවා කියලා. සිංහල භාෂාවෙන් මේ පිළිබඳ සභාවට දැනුම් දීමට යාමේදී තමන් මෙම ගැටලුවට මුහුණ දුන්නා කියලා තමයි නගරාධිපතිනිය කියන්නේ. සමාජ ඒ වුණාට ඇතම් සමාජයලුස්සේ තමන්ට එරෙහිව මඩ ප්‍රචාර කරගෙන යනවා කියලත් නගරාධිපතිනි රෝසි සේනානායක මහත්මිය ඔන්න කියලා තියෙනවා.